හලෝ දුවේ පුතේ අද අපිට තියෙන්නේ වවල් අකුරු පහේ ශබ්ද ඉගෙන ගන්න පාඩමේ පාඩම් මාලාවේ පාඩම් AEIOU අකුරු පහක් තියෙනවානේ. දැන් අද මේ කරන්නේ O අකුර. O අකුරේ ශබ්ද ටික හොඳට ඉගෙන ගනිමු. එතකොට ඔයාලා මේ ටික හොඳට පිළිවෙලකට ලියාගෙන කරොත් ඔයාලට ඕනම ඉංග්‍රීසි වචනයක් කියවන්න පුළුවන් පුතේ. කියවන්න පුළුවන් හැකියාව ලැබෙනවා. ටීචර් දිගින් දිගට ඔයාලට ඒකට අදාළ පාඩම් ටිකක් දාන්නම් වචන ටිකක් දාන්නම් කියවමු රචනා ටිකක් දාමු කියවමු ඔයාලා එහෙම වැඩ කරගෙන යනකොට ඔයාලට හොඳයි කියලා හිතෙනවා නම් ඔයාලගේ යාළුවන්ට ෂෙයා කරන්න පුතේ ලයික් එකක් දාන්න කමෙන්ට්ස් දාන්න ඔයාලට දැන් ඉදිරියට ඕනි කරන පාඩම් මේ ටීචර් අපිට මේ පාඩම දෙන්න කියලා කිව්වොත් ටීචර් ඉදිරියට මේ පාඩම් ටික දෙන්නම් ගොඩක් අය කමෙන්ට්ස් වලින් දෙන පාඩම් ටික ඉදිරියේදී දෙන්න බලාපොරොත්තු වෙනවා එතකොට ටීචර් කමෙන්ට්ස් එක බලලා ඔයාලට අවශ්‍ය කරන පාඩම් ටික දෙන්නම් ඉදිරියට රයිට් අද අපි අකුර බලමු O රයිට් දුවේ පුතේ vowel O කියන vowel එකේ ශබ්ද ටික බෙදලා යන හැටි අපි බලමු ටීචර් පළවෙනිම අරන් තියෙනවා O vowel එක කෙටි සවුන්ඩ් එක O කියන සවුන්ඩ් එකෙන් එනවා වචන වල එනකොට O කියන සවුන්ඩ් එකෙන් ගන්න ඕනි OF off ON on COD cod DOT dot FOX fox GOT got HOT hot FROCK frock SHOP shop off on cod dot fox got hot frock shop දැන් අපි බලමු O කියන vowel එක තවත් තැනකදී අපිට ශබ්දය හැදෙනවා O කියන හඬ COLD cold fold fold GOLD gold HOLE hole POLE pole cold fold gold hole pole තවත් තැනකදී අපි ගන්නවා ඩබල් O සවුන්ඩ් එක මේක ඇදෙන්නේ නැහැ ෂෝට් සවුන්ඩ් එක BOOK book අපි නම් ගම් ලියනකොට නම් ඩබල් O අපිට ආවේ දීර්ඝ පාපිල්ලට නේද දීර්ඝ පාපිල්ලට තමයි අපි ගත්තේ ඩබල් O දැන් මේවයිදී අනික් වචන වලදී ඩබල් O කෙටි සවුන්ඩ් එක තියෙනවා මෙන්න බලන්න BOOK book LOOK look COOK cook TOOK took තවත් තැනකදී අපිට හම්බ වෙනවා මෙයා long sound ඒ කියන්නේ ඌ කියන සවුන්ඩ් එක ගන්නවා බලමු අපි වචන ටිකක් COOL cool FOOL fool MOON moon NOON noon SOON soon TOOL tool O අකුරයි I අකුරයි කියන්නේ vowel දෙකක් නෙමෙයි දෙන්නම මේ vowel දෙකම එක ළඟට ශබ්දේ ආවහ අකුරු දෙක එක ළඟට ආවහම අපිට ශබ්දේ දෙනවා ඔයි කියන හඬ එනවා බලමු අපි වචන ටිකක් කියවලා BOIL boil COIN coin COIL coil SOIL soil JOIN join SPOIL spoil POINT point boil coin coil soil join spoil point මෙන්න බලන්න දූලා පුතාලා ඊගාවට OR කියන අකුරු දෙක මේක vowel එක මේක consonant එකක් නේ මේ දෙන්න එක ළඟට එනකොට ශබ්දේ හැදෙන්නේ බොහෝ තැන්වල O කියන සවුන්ඩ් එක දීර්ඝ සවුන්ඩ් එක long sound BORN born CORN corn HORN horn TORN torn TORCH torch
FORCE force HORSE horse right හරි දුවේ පුතේ ඔන්න දැන් අපි O අකුරේ ශබ්ද රටාව ඉගෙන ගත්තා දැන් නම් ගම් ලියනකොට එක විදිහක්නේ දැන් අනික් වචන වලට එනකොට O අකුරේ ගොඩක් ශබ්ද තියෙනවානේ ටීචර් ටික ඔක්කොම දීලා තියෙනවා සමහර වෙලට බැරි වෙලා එකක් දෙකක් මගේ අරනොත් ඒවා අපි දැන් කියවීම වචන දානවානේ වචන දානවා රචනා දානවා වචන පෙළක් කියවනවා ක්‍රියාපද ටිකක් කියවනවා මේ වගේදී මේ වචන වල ශබ්ද ඔක්කොම ටික අපිට අහු වෙනවා හරි එහෙනම් දුවේ පුතේ අපි අද O අකුර පුතාලා හොඳට බලාගෙන අර ලියන පොතේම ලියලා ඒ ටික ප්‍රැක්ටිස් වෙන්න goodbye all